ඔයා දැනගෙන හිටියද ඔයාට ඕනෙම වීඩියෝ එකක් මෙන්න මේ ඇප් එකට දාලා දවසකට රුපියල් 40,000 ගානේ මාසෙකට ලක්ෂ 12ක් විතර හොයන්න පුළුවන් කියලා? ඔව්, ඒ කියන්නේ අවුරුද්දකට කීයද? කෝටි එකහමාරක් විතර. ඉතින් මෙහෙම කිව්වම කතාව පොඩ්ඩක් බොරු වගේ නේද? නෑ. හැබැයි අහගෙන ඉන්න අන්තිමට මං කියන්නම් මොකද්ද ඇප් එක කියලා. ඉතින් දැන් මෙතනදී ඔයාලා කරන්න තියෙන්නේ බොහොම පොඩි වැඩක්. ඔයා සෝෂල් මීඩියා වල පල්ලෙහාට යද්දි දකින වීඩියෝස් තියෙනවා නේද? ඒ කියන්නේ විහිළු වීඩියෝස්, සත්තුන්ගේ වීඩියෝස්, ඔය වගේ වීඩියෝස්. ඔයාට තියෙන්නේ මේ වීඩියෝස් අරගෙන මෙන්න මේ ඇප් එකට දාන්න විතරයි. ඉතින් ඔයාට රුපියලක්වත් මෙතනදී මේ ඇප් එකට දාන්න නෑ, ඉන්වෙස්ට් කරන්න නෑ. ඔයාට තියෙන්නේ මේ ඇප් එකෙන් සල්ලි එන්න විතරයි. ඔයා මේ විදිහට වීඩියෝස් දැම්මට පස්සේ වීව්ස් වලට මේ ඇප් එකෙන් මුදල් ගෙවනවා. නිකම් මුදලක් නෙමෙයි, හොඳ මුදලක් ගෙවනවා. ඉතින් මේ ඇප් එක ඔයාලා ගොඩක් කල් දැනගෙන හිටියා. හැබැයි ඔයාලා මේකෙන් කීයක්වත් හෙව්වේ නෑ, වැඩක් ගත්තේ නෑ. ඉතින් දැන් මොකද්ද මේ ඇප් එක? ඒ වගේම මේ වැඩේ ඇත්තද? ඔයාලට දැන් බොරු කියලාත් හිතෙනවා ඇති. ඇත්තද මේ වැඩේ? ඔව්, අපි හැම වෙලේම ප්‍රූෆ් එක වැඩ කරන්නේ. ගිහිල්ලා බලන්න මෙන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් ඔයාට ඔයාගේ ඇස් දෙකෙන්ම ප්‍රූෆ් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉන්න කොල්ලා එක මාසෙක විතරක් මේ වැඩේ කරලා ලක්ෂ 14ක් හොයනවා. ඉතින් මේ අවුරුදු ගානකට කලින් නෙමෙයි, මේ අවුරුද්දේ 26 මේ මාසේ තමයි මෙයා මේ ගාන හොයලා තියෙන්නේ, මාර්තු මාසේ. ඉතින් ඔයාට ප්‍රූෆ් බලා ගන්න පුළුවන්, මේ ඇප් එක මොකද්ද කියලා බලා ගන්න පුළුවන්, ඔයා මේ වැඩේ කරන්නේ කොහොමද, මෙයා මේ වැඩේ කරේ කොහොමද වගේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් TikTok bio එකේ තියෙන YouTube link එක ගිහිල්ලා බලන්න. විනාඩි 10ක විතර වීඩියෝ එකක් තියෙන, ගිහිල්ලා බලන්න. ඉතින් මම මෙච්චරම මේ කට කැරෙනකන් කියන්නේ මේකෙන් ඇත්තටම ගාණක් හොයන්න පුළුවන් හින්දා ඉතින් කීයක් හරි හොයාගන්න ගිහිල්ලා ඔයත් වැඩේ පටන් ගන්න.